ඒ නිසා මීට වඩා සැපවත් හෝ මීට වඩා හොඳ ෆැබ්‍රික් එකකින් මහන චීවරයක් මට ඕනේ නෑ. වෙල්වට් චීවරයක් ඕනේ නෑ. සුවඳ ගහන චීවරයක් ඕනේ නෑ. දිලිසෙන චීවරයක් එහෙම එකක් ඕනෙත් නෑ. මං දන්නේ එහෙම තියනවද කියලා. තිබ්බත් ඕනේ නෑ. යන්තම් ඉතින් මැසි මදුරුවන්ගෙන් බේරිලා ඉන්න පුළුවන් නම්, අවුවෙන් වැස්සෙන් පරිස්සම් වෙලා ඉන්න පුළුවන් නම්, ශරීරයේ හෙළුව වහ ගන්න පුළුවන් නම් පින්වතුනි, මේ පාටට වගේ යන්තම් හරි තියෙනවා නම් ඒ ඇති. ඉතුරු සියල්ලම අතිරේක ලාභ. මේ මට විතරක් හිතෙන එකක් නෙමෙයි මම ඔබට කියන්නේ, හොඳේ. මේ තමයි අපේ ආරාමේ කල්චර් එක. මේක තමයි අපේ ආරාමේ සංස්කෘතිය. මොකද අපේ ගුරුවරු අපිව හදන්නේ අන්න එහෙම පින්වතුනි. උන්වහන්සේ නිරන්තරයෙන් කියනවා මෙතන ඉන්නවද කවුරුත් කන්න බොන්න නැති නිසා ශාසනයට ආපු කියලා. දෙමාපියන්ට බලා කියා ගන්න බැරි නිසා ශාසනයට ආපු අය කවුරුත් ඉන්නවද කියලා අත උස්සන්න.